Hello guys, welcome back to DT Modz official YouTube channel. ඉතින් අද අරගෙන ඉන්නේ typing as recording. ඒ කියන්නේ ආයතන ඔයා මොන හරි එකක් type කරනවා කියලා. type කරනකොට අනිත් එක්කෙනාට පෙන්නන්නේ ඔයා record කරනවා කියලා. හරි. ආ සාමාන්‍යයෙන් type කරනකොට අනිත් එක්කෙනාට පෙන්නන්නේ typing කියන්නේ. මේ බටන් එක ගැහුවට පස්සේ ඔයා type කරනකොට අනිත් එක්කෙනාට පෙන්නන්නේ ඔයා record කරනවා කියලා. ඒ කියන්නේ ඔයා voice එක record කරනකොට recording කියලාට එන්නේ. අන්න ඒ විදිහ තමයි පෙන්නන්නේ. හරි. මෙන්න මෙතන තියෙනවා typing as recording කියලා. කිසිම password එකක් නැහැ. අර කවිම තමයි වීඩියෝ එක බලනවා නම් බලපල්ලා නැත්තම් අරගෙන ඵලයල්. මට කිසිම ප්‍රශ්නයක් නැහැ. කවුරුත් සප්පයක් දෙන්නේ නැහැ. ඔයාලගේ ෆයිල් ටික අරගෙන shape එක මාරු වෙනවා විතරයි. කවන්නේ දුකක් නැහැ. මෙතන extract APK දීලා mod කරන්න යන WhatsApp එක එකපාරට touch කරලා extract APK දීලා okay දීලා ඊගාට locate කරගන්න. හරි. locate කරගෙන මේක එකපාරට touch කරලා view කරගන්න. view කරලා කෙලින්ම classes ටික dictionary plus දීලා open කරගන්න. හරි. ඊගාට එන්න කෙලින්ම මගේ ෆයිල් එක ඇතුළට ඇවිල්ලා ඒක ඇති 𝐿𝐿.𝐿𝐿 කියලා එකක්. ඔන්න ඔක ඇතුලේ තියෙනවා method එක. හරි. ඔන්න method එකේ sorry තීත නැතුව නේද? ඔන්න method එක copy එකක් අරගන්න. copy එකක් අරගෙන එන්න මේක ඇතුළට ඇවිල්ලා search එකේ search කරන්න conversation කියලා class name දාලා. හරි. class name දාලා conversation කියලා search කරගන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට search වෙයි. ඊගාවට okay com.fm whatsapp yo කියන conversation එක ඇතුළට දාන්න. ඒකේ අන්තිමටම ගිහිල්ලා මම දාගන්නම් end method එකක් යටි. ඔයාලා කැමති end method එකක් යටින් දාගන්න. ඉතින් මම මේකේ අන්තිමටම දාගන්න. හරි. ඒක save වෙන්න දීලා අපි යමු ආයි මේකට. ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා 𝐾𝐬𝐻 කියලා class name දාලා search කරන්න කියලා එකක්. හරි. start a new search එකේ ඒක දාලා class name දාලා search කරන්න ටික හතරම ඔන්න එකේ දාලා. හරි. ඊගාට තියෙනවා මෙන්න මෙතන init එකට දාන්න කියලා එකක්. මෙන්න මේ code එකට යටින්. හරි. ඔක ඇතුළට ගිහිල්ලා මෙන්න මේ code එක search කරන්න. හරිද? අන්න ඒ විදිහට එක result එකක් පෙන්නයි. ඔන්න ඒ result එකට යටින් මෙන්න මේක දාගන්න. හරි. මේක දාගෙන මේකේ copy එකක් අරගන්න. copy එකක් අරගෙන ගිහිල්ලා මෙන්න මෙතනට ඇවිල්ලා මේකට යටින් මෙන්න මේකට යටින් enter දෙයක් ගාලා මේක copy save කරන්න. හරි. ඊට පස්සේ ඒක save කරලා back එන්න. හරි guys, අපේ වැඩේ වෙලා ඉවරයි. එහෙනම් අපි app එක install කරමු. මෙන්න මේ විදිහට install කරන්න. හරි. මේ විදිහට verify installing package කියලා වැඩේ. මම install එක කරනාට පස්සේ වීඩියෝ එක අරගන්න. අපේ app එක install ඉවරයි. අපි open කරලා බලමු. හරි. මේ බටන් එකේ නම් මට පෙන්වන්න විදියක් නැහැ. පේන ඇති කිසිම crash එකක් නැහැ app එකේ. මම on කරලා පෙන්නන්න. නැත්නම් ඔයගොල්ලෝ හිතන්නේ crash වෙනවා මොකක් හරි කියලා. බටන් එක වැඩ කරනවා. මට දැන් පෙන්න ගන්න විදියක් නැහැ. ඒකයි වෙලා තියෙන්නේ. guys පොඩි අවුලක්. මට අමතක වුණා මේකේ switch code එක දාගන්න. track නේද? මම මේකක් දාගන්න. මම මේක දාගෙන ඉවරනට පස්සේ වීඩියෝ එක අරගන්න. මට මේක අමතක වුණා ඇත්තටම කිව්වා. ඒක sorry ඉතින්. මම ඒක දාගෙන ඉවරලා වීඩියෝ එක අරගන්න. sorry. හරි guys, මම switch code එක add කරලා ඉවරලා app එක install කරගත්තා ආයෙත්. අපි බලමු වැඩි crash වෙනවද නැද්ද කියලා මම පෙන්නනවා. crash නම් වෙන්නේ නැහැ. බටන් එක වැඩ ගන්නවා. මම ඒ කියන්නේ කලින් බලලා තියෙනවා කරලා ඉවරලා කොහමද වැඩ කරා. මෙන්න මෙතන තියෙන type as recording එක මම on කරලා ඉවරලා පෙන්නන්න. ඔයගොල්ලෝ බටන් එක ගහලා ඉවරලා බලන්න. තව කෙනෙක්ගේ account එකකට ගිහිල්ලා කොහමද පෙන්නන්නේ කියලා. හරි. මෙන්න කිසිම crash එකක් නැහැ. එහෙනම් තවත් අලුත් tutorial එකකින් set වෙමු. එහෙනම් අදට ගිහින් එන්න හැමෝටම සුබ දවසක්.